ප්‍රියා. ජන 14 මොනවද දෙන්නේ? 14 මං දෙන හොඳ දෙයක්. මොකද්ද? මං ලේ දන් දෙනවා 14. ෂා නියමයි. මාත් දෙනවා. මෙහෙමයි. 14 කියන්නේ ආදරවන්තයින්ගේ දිනේ නේ ඉතින්. ආදරවන්තයින්ගේ දිනේ. ඉතින් අපි හැම මිනිහෙකුටම ආදරය කරනවා. ඔව්. තව මිනිහෙකුගේ ජීවිතයක් රැක ගන්න. රැක ගන්න. ඔව්. ලේ බින්දුවක් දන් දීලා. ඔව්. නේද? ඔව්. ඒක මං හිතන්නේ ආදරවන්තයින්ගේ දිනේ හොඳම දෙයක් වෙයි. හොඳම තෑග්ගක් වෙයි. හොඳම තෑග්ගක් වෙයි. වෙයි. පෙබරවාරි 14 කොහුවල සේජිස් කැම්පස් එකට එන්න. ඇවිල්ලා ලේ ටිකක් දන් දෙන්න. අපි දෙන්නත් එදාට එනවා ඔයගොල්ලන්ව බලන්න. ලේ දන් දෙන්න. ලේ දන් දෙන්න. ඉතින් ඔක්කොටම ආරාධනා කරනවා 14 වෙනිදා සේජිස් කැම්පස් එකට එන්න කියලා කොහුවල. එදාට අපි ආදරවන්තයෙක්ගේ දිනේදී ලේ ටිකක් දන් දීලා. ලස්සන හොඳ වැඩක් කරන්නේ නේද? අනිවාර්යයෙන්. Love. It's a special day.